අනුරාධපුරයේ පැත්ත යනකොට පොළොන්නරුව පැත්ත යනකොට ඊට පස්සේ මහියංගණයේ පැත්ත යනකොට අපිට ඕනතරම් පාරවල් වල වල්ලලි බලා ගන්න පුළුවන් කියන කාරණාව අපි හැමෝම වගේ දන්න කියන කාරණාවක්. ඉතින් මේ සත්තුන්ට කන්න දෙන්න එපා කියලා අනන්තවත් මාධ්‍ය වලින් කොච්චර කිව්වත් මිනිස්සු ඒක නැවත නැවත කරන නිසා තමයි මේ වල්ලලි පාරවල් වලට ඇවිල්ලා මිනිස්සුන්ගෙන් කෑම බීම ඉල්ලන්නේ. ඉතින් ඒ හේතුව හින්දා තමයි හුඟක් වෙලාට ලොරි වලට ගහනවා කියයි, ත්‍රී වීල් වලට ගහනවා කියයි, වෑන් වලට ගහනවා කියයි, බස් වලට ගහනවා කියයි, හවස හතෙන් පස්සේ පාරේ යන්න බෑ පාරේ අලි කියයි, ඔය වගේ දේවල් අහන්න වෙලා තියෙන්නේ මිනිස්සුන්ගෙම වැරදි හින්දා කිව්වොත් මං හිතනවා මම නිවැරදි කියලා. ඉතින් අලියා කියන්නේ තිරිසන් සතෙක්. මං හැමතිස්සෙම කියන දෙයක් අලියා කියන්නේ තිරිසන් සතෙක්, මිනිස්සෙක් වගේ හොඳ මොකද්ද නරක මොකක්ද කියලා හිතලා බලලා වැඩ කරන්න පුළුවන් සතෙක් නෙවෙයි අලියා කියලා කියන්නේ. අලියාට හිතෙච්ච දේ අලියා එවිලේවට කරලා දාලා මිසක් අලියා හිතේ ඉන්නේ නැහැ මේක හොදයිද නරකයිද කියලා. ඉතින් පාරේ අලිමාරු වෙන වෙලාවක නූලෙන් බේරිලා වාහනේ අරගෙන ගිය කොල්ලෝ සෙට් එකක වීඩියෝ එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා බලමු. අතස්ත බලපියෝ දෙපෙත පස්ස නෙමෙයි. එක පාට කන්න. යන්න එපා අර ඉන්නවා. බාපියෝ ඔක්කොම. දෙන්නුත් නේ. යන්න එපා බූරුවෝ. ආය හැරුණොත් එහෙම අර පැටියයි ආම් පැටියයි කියනවා. මාරුනොත් පව් පනිනා එකපාරම නෑ පැටුම්. ඉතින් මේ වීඩියෝ එක බලපුවාම පේනවා ඇති පට්ට රෑ තමයි මේ පාරේ මේ යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු මහියංගනේ පැත්ත වගේ පාන්දර එකට දෙකට වගේ යනවා නම් ඒක ඇත්තටම පට්ට රිස්ක් එකක්. ලොකු අවධානමක් අරගෙන තමයි මේ වගේ පාරක යන්න ඕන. මොකද අනිවාර්යෙන් පාරේ අලි ඉන්නවා කියලා අපි අනිවාර්යෙන්ම දන්න කියන කාරණාවක්. ඉතින් මම නම් කියන්නේ එහෙම රිස්ක් එකක් ගන්න නැතුව මේ මහා රෑ ජාමේ පාරවල් වල ඒ වගේ අලි ඉන්නවා කියලා දැන දැනත් ඒ වගේ පාරවල් වල යන්නේ නැතුව නොයා ඉන්නවා නම් තමයි තමන්ට හොඳ. මොකද හේතුව මොන හරි වුණොත් එහෙම ඔක්කොම අමාරුයි. ඒ කියන්නේ මෙතන මේ ඉන්න කොල්ලෝ සෙට් එකේ බැරි වෙලාවත් ඔතන අලියෙක් ඉඳලා එකපාරටම ඇවිල්ලා ගැහුවා නම් මෙතන මේ අලි රංචුවක් ඉන්නේ සහ පැටියෙකුත් ඉන්නවා. ඉතින් පැටියෙක් එහෙම ඉන්නකොට දන්නවා ඇති ඇතින්න ගොඩක් සැරයි වසයි. හරි ඉතින් එහෙම වුණාම එතන ලොකු ප්‍රශ්නයක්. බැරි වෙලාවත් ගැහුවා නම් අලියා අනිවාර්යයෙන්ම මේ කොල්ලෝ සෙට් එක විතරක් නෙමෙයි විදවන්නේ. මේ මිනිස්සුන්ගේ අම්මලා තාත්තලා ඉන්නවා නම් එයාලා, එයාගේ බිරිඳලා ඉන්නවා නම් ඒ කට්ටියේ ළමයි ඉන්නවා නම් එයාලා, මේ හැම කෙනෙක්ම වගේ මෙහෙම දෙයක් වුණාට පස්සේ තමයි විදවන්නේ. ඒ නිසා හැමෝම ගැන හිතලා මේ වගේ අවදානම් ගමන් නොයා ඉන්නවා නම් හොඳයි කියන එක තමයි මාගේ නම් අදහස. එහෙම වුණොත් අපිට සමස්තයක් විදිහට ලංකාවේ අලි මිනිස් ගැටුම කියන එක අඩු කරගන්න පුළුවන් වෙයි. අලි නිසා මිනිස්සුන්ගේ ජීවිත නැති වෙන එකත් අඩු කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මෙතනදී ඔයාලට පේන ඇති මේ වීඩියෝ එකේදී එක කොල්ලෙක් කියනවා යයි අයියන් ලං කරලා වීඩියෝ කරගමු කියලා. එතකොට තව කෙනෙක් බයින මොන වීඩියෝද බයි ඉක්මනට පාගලා ඵලයන් කියලා. ඉතින් මම නම් ඇත්තටම මෙතනදී හොදයි කියලා කියන්නේ අර මොන වීඩියෝද බයි ඉක්මනට පාගලා ඵලයන් කිව්ව කොල්ල තමයි මොලේ තියෙන මොලකාරයා. මොකද හේතුව වීඩියෝ කර කර ඉන්න නෙමෙයි මේ වගේ අවස්ථාවක තියෙන්නේ. පුළුවන් ඉක්මනින් මේ අවදානම් තැනින් ගැලවිලා යන එක තමයි කරන්න ඕන. දැන් එක්සැම්පල් එකක් සුනාමියක් එනවා කියලා කිව්වොත් එන්නේ අපි හිතමු කොළඹ මුහුදු තීර අපි කියමු ගල්කිස්ස මුහුදු තීරට ඔන්න සුනාමියක් එනවා කියලා දැන් නිවුස් වල කියනවා. කියනකොට ආ සුනාමිය ෂෝක් වීඩියෝ කරගන්න ඕන කියලා ඒ පැත්තේ තියෙන ඔසෝන් හරි ඔසෝ හරි මොකක් හරි හොටල් එකක නැගලා මේක වීඩියෝ කර කර ඉන්නවා නම් ඒ පුද්ගලයාගේ මානසික මට්ටම තමයි චෙක් කරලා බලන්න ඕන. මොකද හරිනා මිනිස්සෙක් විදියට හිතලා බලලා තියෙන ගන්න පුළුවන් විදිය මිනිහෙක් විදියට කරයි යුත්තේ. එහෙම දෙයක් ආවරණය වුණාම දැනගත්තාම සුනාමිය එන පැත්තට නෙමෙයි වෙන පැත්තට දුවන එක තමයි කරන්න ඕන. තමන්ගේ ජීවිතය රැක ගන්න තමන් ගැන විතරක් සහ තමන්ගේ පවුල ගැන ඒ හැමෝම ගැන හිතලා කරන්න ඕන දේ සුනාමියෙන් ගැලවෙන්න දුවන එක මිසක් සුනාමිය එන පැත්ත දිහා බලාගෙන ඒක වීඩියෝ කරන්න බල බල ඉන්න එක නෙමෙයි. ඉතින් ඒ නිසා ඒ වගේ දෙයක් තමයි මෙතන මෙච්චර මේ පාලේ අලි රංචුවක් මාරු වෙනවා. අවදානම් ස්ථානයක් අවදානම් තැනක් මොකක් හරි එකක් වුණොත් ඇම්බියුලන්ස් එකක්වත් පැත්ත පළාතක නැහැ, රෝහලක්වත් පැත්ත පළාතක නැහැ, අලියා වාහනෙට ගියොත් යන්නේ නැ මං නැ. ඉතින් එහෙම වුණාම අවදානමක්. එතකොට ඒ වගේ තැනකින් සටස් ගාලා මාරු වෙන එක තමයි කරන්න ඕනේ. එහෙම නැතුව මේ අලි ටිකට අග්ගාලා තව ටිකක් වීඩියෝ කරගන්න ලං කරගන්න වාහනේ ඒවා මෝඩ ආතල්. ඉතින් ඒවා එච්චර හොද දේවල් නෙවෙයි කියන එක තමයි මගේ අදහස. ඉතින් මේ දේවල් සම්බන්ධව ආධාරණ අදහස මොකක්ද අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් කරන්න, වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් කරන්න, channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් එතකන් ඔයාලා හැමෝටම ජය වේවා.